ඔන්න ළමයි ඔයාලටත් පෙන්නන ගමන් ගිෆ්ට් එකක් බලන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේක මට එවලා තියෙන්නේ සොරබොර බතික්. මහියංගනේ ඉඳලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ෆෝන් නම්බර් එක තියෙනවා 077 130 67 66. තව නම්බර් එකක් තියෙනවා 077 44 01 039. මුලින් කිව්ව නම්බරය තමයි WhatsApp number එක විදිහට මට දාලා තියෙන්නේ. ඉතින් ඉක්මනට කඩලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. මං හරි ආසයි බතික්. අනේ ලස්සනයි නේ. මේ මං හරි ආසයි බතික් වලට. තෑගි ගොඩාක් තියෙනවා ළමයි ඔයාලා එවපු. මේ දවස් ටිකේ හරි බිසි වීඩියෝස් ගන්න හරි අමාරුයි. ලස්සන කලර්ස් දෙකක්. අනේ අම්මෝ අනේ මොකද පිහාඹලා ගියා. මෙන්න පෙන්න. දැක්කද? බතික් සාරි, බතික් සරම්, බතික් ගවුම්, බතික් ළමා ඇඳුම් සහ සියලුම බතික් නිෂ්පාදන වගකීම සහිතව මිලදී ගැනීමට. මේ තියෙන්නේ ආයෙම පෙන්නන්නම් මං නම්බර්ස් දෙක 077 44 01 039 අනිත් නම්බර් එක 077 130 67 66. සොරබොර බතික් කියලා Facebook account එක තියෙනවා. පේජ් එක බලන්න පුළුවන්. ඉතින් ටක් ගාලා ඇඳගෙන එන්නම් මේකේ ලස්සන බලන්න මටත් ආසයි බෑ. ඔහොම චුට්ටක් ඉන්න. අවාරෙක මෙහි ඇවිත් මගේ හද කියවන්න නියා යමි ගැඹුරු තැන ආදරේ උතුරන්න හමා යන සුළඟකින් මගේ නම විමසන්න තබා ගිය පණිවුඩෙන් ආදරෙද පවසන්න. අනේ ලස්සනයි නේද? කලර්ස් දෙක මාර මැචින් අනේ ඇඟේ ෂේප් එකට හරි ලස්සනයි. ෂෝක් අනේ. ඇත්තටම ආස හිතුණා ඒකට. හරිම ලස්සනයි. කියන්න වචන නෑ ඒ තරම් ලස්සනයි. ඔහොම ඉන්නකෝ මං පේජ් එක පෙන්නන්න ඔයාලට. මේ තියෙන ළමයි සොරබොර බතික් කියලා එයාලගේ පේජ් එක තියෙන්නේ. දැක්ක නේද? අන්න එයාලා තමයි මට මේ ලස්සනම ලස්සන ගිෆ්ට් එක එවලා තියෙන්නේ. හරිම ලස්සනයි කියන්න වචන නෑ ඇත්තටම. කලර්ස් දෙකත් මාර මැචින්. මං බතික් ඇඳුම් අරන් තියෙන මං කාලයක් තිස්සේ වගේ බතික් ඇඳුම් ඇන්දා ඇත්තටම. මේ ගන්න ගන්න ඒවා බතික් අර බතික් කාලයක් ආවනේ සෑහෙන්න ඇන්දා. අන්න ඒ කාලේ ගත්තේ ඒ වුණාට මෙච්චර නම් ලස්සන එකක් ඇත්තටම මට සෙට් වුණේ නෑ. මමත් ඔය එක එක කඩවල් වලින් තෝර තෝර මේ වගේ ඇඳුම් මම මේ වගේ ඒවානේ අඳින්නේ. ගත්තා ඒ වුණාට ඇත්තටම මෙච්චර ලස්සන එකක් නම් හම්බුන්නේ නෑ. මේ කලර්ස් දෙකත් මාර මැචින්. මගේ ස්කින් කලර් එකටත් මාර ලස්සනයි. අනේ ඇත්තටම ලස්සනයි. මේ ඉතින් ගොඩාක් thanks මේ ලස්සනම ලස්සන බතික් ගිෆ්ට් එක මට එව්වට. හරිම ලස්සනයි ඇත්තටම කියන්නේ. මේ සොරබොර බතික්. ඉතින් ගොඩාක් thanks. මේ ඔයාලටත් ගන්න පුළුවන් බතික් සාරි තියෙනවා, බතික් සරම් තියෙනවා, බතික් ගවුම් තියෙනවා, බතික් ළමා ඇඳුම් සහ සියලුම බතික් නිෂ්පාදන වගකීමක් සහිතව මිලදී ගන්න පුළුවන්. ෆෝන් නම්බර්ස් දෙක මං ආයෙම කියන්නම් ඔයාලට 077 44 01 039. අනිත් නම්බර් එක 077 130 67 66. සොරබොර බතික් කියලා Facebook page එක තියෙනවා අනිවාර්යෙන් බලන්න. ලස්සන ලස්සන බතික් කරන විදිහත් එක්කම තියෙනවා අර ඒව අඳින විදි ඒ ඔක්කොම තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම ලස්සනයි මේ මැටීරියල් එකත් අර හොඳම මේ අර බතික් වල තියෙනවනේ එක එක ඒවා ලෝකල් එකක් තියෙනවනේ. ඒම නෙමෙයි ඇත්තටම මේ හොඳ එක හොඳට තියෙනවා. හරි ලස්සනයි අනේ මේ. ලස්සනම ලස්සනයි ගොඩාක් thanks. ඉතින් සොරබොර බතික් ව්‍යාපාරේ කරන ඔයාලට ගොඩාක් thanks මං වෙනුවෙන් මේ ලස්සනම ලස්සන ගිෆ්ට් එක එව්වට වැඩි වැඩියෙන් හරියන්න කියලා හදවතින්ම සුබ පතනවා. මේ පුංචි තැනකින් පටන් ගනිපු කෙනෙක් නේ. ඔයාලත් බලලා සපෝට් එකක් දෙන්න, පේජ් එකටත් ලයික් එකක් දාන්න. ඔයාලටත් ඕන නම් මේ හැමදේම තියෙනවනේ මං අර කිව්ව ලිස්ට් එකම තියෙනවා. ඉතින් බලලා ගෙන්න ගන්න. මේ පුංචි කෙලි පැටවුන්ට හොඳයි. ඉතින් මේ වගේ ලස්සන ලස්සන ෆ්‍රොක් මස්සලා ගෙන්න ගන්න පුළුවන්. ඩිසයින් කරලා කැමති විදිහට. ඇත්තටම මේක මාර ලස්සනයි ළමයි. මේ ඉතින් මට හරි සතුටුයි මේ මොකද මේ මං ආසම විදිහට තියෙනවනේ කලර් එකත් මට මාර සැටිස්.. මේ ඉතින් ගොඩාක් thanks ඔයාලගේ පුංචි ව්‍යාපාරේ හොඳ තැනකට යන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මොකද අපේ දෙයක් නේ බතික් කියන්නේ. මේ ඉතින් මේ වගේ දේවල් ඉස්සරහට යන්න ඕන. මොකද මෙච්චර ලස්සන කලාවල් තියෙද්දි නේ මේ මේවා ඉස්සරහට යන්න ඕන ඇත්තටම ළමයි. ඉතින් ඒ වගේ අයට අත දෙන්න තැන දෙන්න ඕන. මේ හදවතින්ම සුබ පතනවා හොඳ තැනකට යන්න ලැබෙන්න කියලා. ලංකාව නෙමෙයි මුළු ලෝකේ හැම රටකටම මේ ඔයාලගේ නිෂ්පාදනය යවන්න පුළුවන් මට්ටමට ඔයාලගේ ව්‍යාපාර දියුණු වෙන්න කියලා හදවතින්ම සුබ පතනවා. මේ ලස්සනම ලස්සන නිර්මාණ කරන ඔයාලගේ දෑත් වලට තෙරුවන්ගෙම සරණයි. වැඩි වැඩියෙන් සාර්ථක වෙන්න ඕන. ඔයාලගේ ව්‍යාපාරටත් තෙරුවන් සරණයි. වැඩ කරන සියලුම දෙනාට මේ සියලුම දෙවියන්ගේ ආශිර්වාදයෙන් හැම දෙයක්ම හොඳින් කරගන්න ශක්තිය ධෛර්යය වාසනාව ලැබෙන්න ඕන. කිව්වා වගේම සොරබොර බතික් දවසක හොඳම තැනකට ගිහිල්ලා ඒ ආයෙ දකින්න ලැබෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම ගොඩක් ලස්සනයි. හරිම මේ ආස හිතුණා ඒක ඇඳලා බලපු ගමන් ඇත්තටම ඒ තරම් ලස්සනට තියෙනවා. ගොඩාක් thanks එහෙනම් හොඳ තැනකට යන්න ලැබෙන්න ඕන. එහෙනම් බායි, මට මේ ගිෆ්ට් එක එව්වට ගොඩාක් thanks..